කැපකිරීමක් කරා මේ ටික මේ විදිහට කරගන්න. අතීතයේ තිබ්බ ලස්සන හීනයක් හැබෑ වෙන 2025 6 වෙනි මාසේ 5 වෙනිදා. කඹුරුපිටියේ Pixel Computers. එහෙනම් ඔයත් එන්න කඹුරුපිටියේ තියෙන Pixel Computers. Hi hi, කොහොමද ඉතින්? සුබ සුබ ලස්සන දවසක් එන්න ඕනේ කට්ටියටම. කවුරුත් හොඳින් ඇති කියලා හිතනවා. ගොඩක් දවසකින් ගොඩක් කාලෙකින් තමයි වීඩියෝ අරගෙන ආවේ මේ. ලංකාවට ඇවිල්ලා ගිය වීඩියෝ එකෙන් පස්සේ මේ අරගෙන එන පළවෙනි වීඩියෝ එක. ඒ කාලේ ඉඳලා ලොකු හීනයක් තිබුණා. ඒ කාලේ ඉඳලා ලස්සන හීනයක් තිබුණා. කවදා හරි තමන්ගේ දෙයක් පටන් ගන්න ඕන කියලා. ඒ හීනේ තමයි මගේ පිටිපස්සෙන් පේන්නේ. ඉතින් ඒ කාලේ ඉඳලා කම්පියුටර්ස්, මොබයිල් ෆෝන්ස්, පොඩි පොඩි ඉලෙක්ට්‍රික් අයිටම් වලට පොඩි ආසාවක් තිබුණා. පොඩි ආසාවක් නෙවෙයි, ලොකු ආසාවක්. මොකක් හරි දෙයක් ගෙනල්ලා කඩලා හදලා බලන්න ආසාවක් තිබුණා. එහෙම හදන අතරතුරේ දවසක ඒ වගේ තමන්ගේම දෙයක් කරනවා කියලා හිතාගත්තා. ඒ හිතපු දේ අද දකුණු කොරියාව කියන සුන්දර දේශය නිසා සැබෑ කරගන්න හැකියාව ලැබුණා. ගොඩක් කොල්ලොන්ගේ හීන හැබෑ කරපු සුන්දර දේශයක් තමයි කොරියාව කියලා කියන්නේ. ඉතින් ඉස්සෙල්ලාම ස්තුතිවන්ත වෙනවා කොරියාව කියන රටට. කොරියාව කියන රට හින්දා තමයි මේ හැමදේම කරගන්න පුළුවන් වුණේ. රට ඔයාලට පුළුවන් පික්සල් කියන නම යට computers, mobile phone, phone accessories, computer accessories ඒ හැම දෙයක්ම අපි වෙන කොහෙවත් නැති අඩුම මිලට ලබා ගන්න පුළුවන්. ඒ වගේම හොඳ සේවාවක්. වෙන කොහෙවත් නොදෙන හොඳ සේවාවක් අපි දෙන්න බලාපොරොත්තු වෙනවා. දැන් ෂොප් එකේ වැඩ කටයුතු ටික තමයි කරගෙන යන්නේ මේ. බොහෝ දුරට ෂොප් එකේ ඕපනින් එකට මට ඉන්න බැරි වෙයි. මොකද දැන් ටිකට් එක දෙපාරක් වෙනස් කරගත්තා. ෂොප් එකේ වැඩ ටික මෙහෙම වෙන්න ඇරලා මට කොරියාවට යන්න වෙනවා. දවස් දෙකක් වගේ තමයි මට තියෙන්නේ. ඉතුරු වෙලා තියෙන්නේ. ඉතින් ඒ දවස් දෙකට මේ ඉතුරු වෙච්ච වැඩ ටික කරගන්න ඇත්තටම අමාරුයි. මං නොහිටියත් මගේ කඩේ ඉන්න අනිත් මල්ලිලා දෙන්නෙක් ඉන්නවා. එයාලා දෙන්නයි අම්මා තාත්තා ඉන්නවා. සහෝදර සහෝදරියෝ ඉන්නවා. එයාලත් එක්ක එකතු වෙලා ඒකත් හොඳින් ලඳ කරගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඒ වීඩියෝ කෑල්ලත් එක්ක මම මේ වීඩියෝ එක දාන්න. සම්පූර්ණ වීඩියෝ එක එදාට ඔයාලට බලා ගන්න පුළුවන් මේ දැන් තිබුණු හැටි එදාට මගේ ෂොප් එක හැඩ වෙන්නේ කොහොමද කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ෂොප් එක හදන වැඩ කටයුතු ටික වුණේ. මට මෙතන සම්පූර්ණ වීඩියෝ එකක් ගන්න බැරි වුණා. ගොඩක් ෆොටෝස් ගහලා තිබුණා. මට ඒ ෆොටෝස් ටිකක් දැන් හොයාගන්න ඇත්තටම වීඩියෝ එක හදන්න ගොඩක් කල් ගිය නිසා. ඉතින් මෙන්න මේ විදියට දිවා රෑ නොබල වැඩ කළා තමයි කොල්ලෝ ටික ෂොප් එක මෙන්න මේ තත්ත්වයට ගෙනාවේ. ඇත්තටම ලොකු මහන්සියක් වුණා. ලොකු කැපකිරීමක් කරා මේ ටික මේ විදියට කරගන්න. ඉතින් ජීවිතේ තිබ්බ ලස්සන හීනයක් හැබෑ වෙන 2025 6 වෙනි මාසේ 5 වෙනිදා ගොඩක් කාලයක ඉඳන් තිබ්බ ආසාවක් තමයි කවදා හරි තමන්ගේ දෙයක් තමන්ගේ ව්‍යාපාරයක් පටන් ගන්නවා කියන එක. අන්න ඒ කියන හීනෙට මං අද ආවා. එන්නේ හීන සැබෑ කරගෙන දවසට මං අද ආවා. මේ වෙනුවෙන් සෑහෙන්න කට්ටක් කෑවා. සෑහෙන්න මහසුවා, සෑහෙන්න කට්ටක් කෑවා. ඉතින් අද ඒ හීනේ ඉස්සරහා ඒ හීනේ හැබෑ කරගෙන ඉන්නවා. ඇත්තටම මාරම සතුටක් තියෙන්නේ. හිතේ තිබුණු හීනයක් හැබෑ කරගන්න පටන් ගත්තා කම්පියුටර් ෂොප් එකක් පික්සල් කම්පියුටර්ස් කියලා. අද ඉඳන් ඔයාලටත් පුළුවන් අපෙන් ඕනම දෙයක් ලබා ගන්න, කම්පියුටර්ස් ෆෝන් සම්බන්ධ ඕනම දෙයක් අපේ ඕනම සේවාවක් අපෙන් ලබා ගන්න පුළුවන්. ෂොප් එක තියෙන්නේ මාතර කඹුරුපිටිය හක්මන පාර තමයි ෂොප් එක තියෙන්නේ. ඉතින් ඔයාලටත් එන්න කියලා සුහදව ආරාධනා කරනවා. මේ වෙනුවෙන් උදව් කරපු හැමෝටම, වචනකින් හරි උදව් කරපු හැමෝටම ගොඩාක්ම ස්තුතියි. අද දවසේ මං ප්‍රාර්ථනා කරනවා ඉතින් ඔයාලගෙත් මේ වගේ හිතේ තියෙන හැම හීනයක්ම සැබෑ වෙන්න කියලා මං හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. එහෙනම් අපි යමු ෂොප් එකේ රවුමක් ගහලා එන්න. තමන්ට දෙයක් කරන්න ආසයි නම් අනිවාර්යෙන් ඒ වෙනුවෙන් හීනයක් දකින්න, ඒ වෙනුවෙන් මහන්සි වෙන්න. ඒ අනිවාර්යෙන් බෑයි කියලා දෙයක් නෑ. හිතුවා ඒ දේ අනිවාර්යෙන්ම කරන්න පුළුවන්. වටේ පිටේ අය කියන කතන්දර ගණන් ගන්න එපා. ඒ කියන දේවල් අමතක කරලා ඔයාගේ හීන වෙනුවෙන් ඔයා වැඩ කරන්න. ඉතින් එහෙම ගියොත් ඔයාට පුළුවන් ඔයාගේ හීන හැබෑ කරගන්න. ඉතින් ඒ විදිහට හැබෑ කරගත්ත හීනයක් තමයි අද මම මේ Pixel Computers කියලා පටන් ගත්තේ. මගේම ව්‍යාපාරයක්, මගේම බිස්නස් එකක් පටන් ගත්තා මම ලංකාවේ. තමන් දෙයකට ආස නම් අපි ආස පැත්තෙන්ම යන්න ඕනේ. ඉතින් ඒ පැත්තෙන් ගියොත් ඒ දේ අපිට කරගන්න පුළුවන් හැකියාව, ශක්තිය, ධෛර්යය හැමදේම ලැබෙනවා. ඉතින් ඒක නිසා ඒ තිබුණු ආසාව නිසා අද මම Pixel Computers කියලා ෂොප් එකක් පටන් ගත්තා කඹුරුපිටියේ. අද නෙමෙයි පටන් ගත්තේ, මීට මාස 6කට විතර කලින් පස්වෙනි මාසේ තමයි පටන් ගත්තේ ෂොප් එක. ෂොප් එකේ ඕපනින් එකට ලංකාවට එන්න බැරි වුණා. ඒත් මං ඔක්කොම හැමදේම ඔන්ලයින් බලාගෙන හිටියේ. ඉතින් අද මම ඉන්නේ මගේම කියන ෂොප් එක ඇතුලේ. කඹුරුපිටියේ තියෙන මගේ ෂොප් එකෙන් ඔයාලට පුළුවන් ඇවිල්ලා හොඳම වර්ගයේ කම්පියුටර්ස්, ලැප්ටොප්, මොබයිල් ෆෝන් ඕන දෙයක් ඔයාලට ඕන විදියකට ගේමින් මැෂින් හදාගන්න පුළුවන්. තියෙන මැෂින් එක අප්ඩේට් කරගන්න පුළුවන්. ඒ වගේ ඔයාලට අවශ්‍ය කම්පියුටර් ඇක්සසරීස්, ෆෝන් ඇක්සසරීස් හැමදේම තියෙනවා. අඩුම මුදලට හොඳම දේ අරන් යන්න පුළුවන් තැනක් තමයි කඹුරුපිටියේ තියෙන Pixel Computers එක. ඉතින් ඔයාලා ආවොත් ඔයාලට ගේමින් එක්ස්පීරියන්ස් එක ගන්න වෙනම පුළුවන්. ගේමින් ඒරියා එකක් තියෙනවා ඔයාලට. ගේම් ගහන්න ආස අයට මෙතෙන්ට ඇවිල්ලා ගේම් ගහන්න පුළුවන්. PC එක හදන අතර වෙනවා. මෙතෙන්ට ඇවිල්ලා ගේම් එකක් ගහලා ඒ එක්ස්පීරියන්ස් එක ගන්න පුළුවන්. මෙතන ගේම් සෙට් දෙකක්ම තියෙනවා. රේසින් වීල් තමයි තියෙන්නේ. නෝමල් ඔන්ලයින් ගේම් උත් ගහන්න පුළුවන්. ගොඩක් කල් බලන් හිටියා මේ වීඩියෝ එක කරන්න. ඔන්න ඉතින් අද තමයි දවස ආවේ. මේ තමයි ඉතින් කඹුරුපිටියේ Pixel Computers. ඔයාලට මින් ඉස්සරහට අපෙන් හොඳම දේ අඩුවට මිලදී ගන්න පුළුවන්. එහෙනම් ඔයත් එන්න කඹුරුපිටියේ තියෙන Pixel Computers එකට. එහෙනම් ඉතින් ඔයාලට අද ඉඳගෙන පුළුවන් කඹුරුපිටියේ තියෙන Pixel Computers එකේ use computer, laptop, mobile phone, monitors ඒ හැමදේම කම්පියුටර් සම්බන්ධව හැමදේම අපෙන් ගන්න පුළුවන්. අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන ඉන්න ඔයාලට පොඩි ඩිස්කවුන්ට් එකකුත් දෙනවා. ඩිස්කවුන්ට් එක ඩබල් කරගන්න පුළුවන් ඔයාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියෙනවා නම් ඒක ඩිස්කවුන්ට් එක ඩබල් කරලා දෙනවා. ඒ නිසා අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. රිටේල් හෝල්සේල් දෙකම කරනවා. ඔයාලට ඉතින් ඇවිල්ලා බලලා කතා කරලා ඩිස්කවුන්ට් එකක් දාගෙනම අරගෙන යන්න පුළුවන්. ෂොප් එක තියෙන්නේ කඹුරුපිටියේ මලාන සංස්කෘතික කිව්වම කවුරුත් දන්නවා. මලාන සංස්කෘතිකයේ ඉස්සරහා තමයි ෂොප් එක තියෙන්නේ. කඹුරුපිටිය ටවුන් එකේ ඉඳලා පොඩි දුරක් ආවට පස්සේ මලාන සංස්කෘතික තියෙනවා. එතන ඉස්සරහම තමයි මගේ ෂොප් එක තියෙන්නේ. ඉතින් ඔයාලත් එන්න ඔයාලට හොඳම දේ අඩුම මිලට අරන් යන්න පුළුවන් තැනක් තමයි Pixel Computers කියලා කියන්නේ. ඉතින් එහෙනම් තවත් ලස්සන දවසක අලුත් වීඩියෝ එකක් අරගෙන එන්න. මේ එහෙනම් පරිස්සමට ඉන්න ඕනේ. Pixel Computers, your trusted IT partner.